Hello everyone. දැන් සමහර අයගේ කෙස් තුනී. ඒකට හේතුව මොකද්ද? දැන් DHT හෝමෝන් එකකින්ද කෙස් තුනී වෙනවා. ඒ වෙන්නේ කෙස් ගහේ වර්ධන චක්‍රය කෙටි වෙන එක. ඒ කියන්නේ කෙස් ගහ වර්ධනය අඩු වුණාම කෙස් ගහට වැවෙන්න කාලෙ මදි වුණාම කෙස් ගහ එන්න සිඳු වෙලා කෙටි වෙලා නොපෙනී යනවා. හැබැයි ඒකත් එක්කම සමහර අයගේ කෙස් වැවුණාමත් ඒක තුනියට තියෙන්නේ. දැන් ඒකට හේතු ජානමය වෙන්න පුළුවන්. හැබැයි ඒකත් එක්කම පෝෂණීය හේතුවක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ප්‍රෝටීන. දැන් අපේ ආහාරයේ සාමාන්‍යයෙන් අපේ ශරීරයේ බරට කිලෝග්‍රෑමයකට හැම කිලෝග්‍රෑමයකටම ප්‍රෝටීන 0.8ක් ගන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 70ක් විතර බර පිරිමේක ග්‍රෑම් 56ක්වත් ගන්න ඕන ප්‍රෝටීන දවසට. එතකොට ප්‍රෝටීන මදි වුණොත් වෙන්නේ දැන් කෙස් ගහ 85ක් විතර තියෙන්නේ ප්‍රෝටීන්. කෙරටින් කියලා ප්‍රෝටීන් එක. ඉතින් ප්‍රෝටීන් අඩුනම කෙස් ගහ කනකවට වැවෙන්නේ නැහැ. ඉතින් අපි කොච්චර හිටෙවොත් දැන් අපි කෙස් අඩුවක් හිටවනවා. හැබැයි තමන්ගේ කෙස් සින්දු නම් ඒක කනකම කරන්න එක ක්‍රමයක් තමයි ප්‍රෝටීන වැඩියෙන් කන එක. දැන් ප්‍රෝටීන ගන්නේ සාමාන්‍යයෙන් ආහාරයෙන්. හැබැයි ඒකටත් එක්කම මොනවද කන්න පුළුවන් ප්‍රෝටීන ගන්න. දැන් සාමාන්‍ය බිත්තරයක් ගත්තොත් ග්‍රෑම් 6ක් විතර තියෙනවා එක බිත්තරයක. ඒතර බිත්තර දෙක ග්‍රෑම් 12ක් විතර තියෙනවා. හැබැයි බිත්තරේ තව වටිනාකමක් තියෙනවා බයොටින් කියලා එකක් තියෙනවා. ඒක විටමින් B7 එක. දැන් මේ විටමින් B7 බයොටින් එක අත්‍යවශ්‍යයි කෙරටින් නිෂ්පාදනයට. ශරීරය ඇතුලේ කෙරටින් නිෂ්පාදනයට විටමින් B7 එක අත්‍යවශ්‍යයි. ඉතින් බිත්තර කන එක ඉතා හොඳ දෙයක්. හැබැයි ඉතින් සමහර අයට බිත්තර කන්න බෑ. සමහර අය මස් පාලු කන්නේ. ඉතින් එළවලු ධාන්‍ය වර්ග වලින් ගන්න පුළුවන්. හැබැයි අපේ තියෙනවා essential amino acids කියලා જાතියක්. ඒ කියන්නේ අපේ ඇඟ ඇතුලේ නිෂ්පාදනය කරන්න බැරි amino acids කියන්නේ ප්‍රෝටීන වල සංඝටකයක්. ඉතින් ඒවා නිෂ්පාදනය කරන්න බැරි ඒවා. ඉතින් හරි ප්‍රවේශමෙන් තමයි මේ vegetariansලා ඒ කියන්නේ මස් මාළු කන්නේ නැති අය ඒ අවශ්‍ය පෝෂණය බලා ගන්න ඕන. දැන් අපිට සපුරන්න බැරි ප්‍රෝටීන ප්‍රමාණයක් ආහාරයේ එන්නේ නැත්නම් ඔයගොල්ලෝ තියෙන බැලන්ස් අතිරේක ගන්න. ඒක ඔයගොල්ලෝ දැකලා ඇති ඉන්ටර්නෙට් එකේම දාලා තියෙනවා. ඒකේ ඇත්තටම කෙස් වලට අවශ්‍ය හුඟක් ඒ පෝෂණ කොටස් තියෙනවා. ඛනිජ තියෙනවා, විටමින තියෙනවා. ඉතින් ඒක ගන්න ඒක අපි ගාව තියෙන ස්ටොක් එකක්. ඉතින් ඇවිල්ලා අපෙන් ගන්න පුළුවන්. නැත්නම් ඉතින් ඉන්ටර්නෙට් එකේ දැකලා ඇති ඒකෙන් ගන්න පුළුවන් ඒ බැලන්ස් අතිරේකය. හැබැයි ඉතින් ප්‍රෝටීන කන්න ඕන. ඒක ආහාරයේ ලබා ගන්න ඕන. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕනනම් ඕන වෙලාවක අපිට අමතන්න අපි කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් අපි තමයි ලංකාවේ PHSRC එකේ රෙජිස්ටර්ඩ් සෆයර් තුර්කී සෆයර් තාක්ෂණය කෙසිටවන එකම ආයතනය. ඒක ඉතා ඝනකමන්ට ඉතා අලංකාරව කෙස් අඩුවක් විසඳන්න පුළුවන් කෙස් ආයෙත් ගන්න පුළුවන්. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්